හායි බොයිස්, ඉතින් සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මගේ චැනල් එකට. අද ඉතින් කාර් ගේම් එකක් ගහන්න යන්නේ. ඒ කාර් ගේම් එක තමා මේ තියෙන්නේ. හොඳ කාර් එකක් තියෙනවා අපිට මේ පැත්තෙන්. එහෙනම් ඔයාලා බලන්න කාර් එක හොඳයිද කියලා. එහෙනම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න. ඔය කොනේ පැත්තේ තියෙන එක ටච් කරලා මේ පැත්තේ කොනේම එක ටච් කරන්න. දැන් ලෝඩ් වෙනවා. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න ආයෙ මතක් කරනවා. දැන් කාර් ගේම් එකට ගියා. කාර් එක හොඳ ස්පීඩ් එකකින් තියෙනවා. ඔතන එහා ඉස්සරහ එයාපෝට් එකක් තියෙනවා. එයාපෝට් එකට යන් අපි. මම පොඩ්ඩක් මේක ප්ලේ කරා. ප්ලේ කරා කියන්නේ මුලින්ම හම්බෙන්නේ ලැම්බෝගිනි එකක් වගේ එකක්. ඒක පොඩ්ඩක් හොඳ ස්පීඩ් එකකින් මීට වඩා යනවා. හොඳ ස්පීඩ් එකක් තියෙනවා. ඉතින් අපි එහෙනම් යන්. උඩින් ගියා බොයිස්. එතන පල්ලම හින්දා උඩින් යනවා. එයාපෝට් එකට සාදරයෙන් පිළිගන්නවා ඉතින්. පිළිගන්නා. ඔතනත් උඩින් ගිහින් කෙලින්ම ඔතන ඉස්සරහා වැටක් තියෙනවා. ඒක ඇරෙන්නේ දන්නේ නෑ. අපි යන් යන් දිගටම යන් දිගටම යන්. කොහොමද බ්‍රේක් පාර ඉස්සරහා අර චොපර් එකක් තියෙනවා. ඒක ගුවන් ගත වෙන්නද කොහෙද යන්නේ? ඔන්න ඔය චොපර් එක මං කිව්වේ බ්‍රේක් පාරක් ගැහුව පොඩි. මේ බොයිස් මේ ගේම් එකේ පොඩි මිස්ටේක් එකක් කියන්නේ හොඳ බ්‍රේක් ස්පීඩ් එකක් නෑ. බ්‍රේක් ස්පීඩ් එක කියන්නේ ඔය කාර් එක දෙපැත්තට වනපු ගමන් වැටෙනවා. ඔන්න බලන්න ඔතනදී අර හැරෙව්වා විතරයි වැටුණා. ඔතනින් උඩින් දාමු අපි. මෙතන උඩින් කැරකෙන බටන් එකක් තියෙනවා. වැටුනොත් ආපස්සට උඩින් නැගිටින්න පුළුවන්. එහෙනම් අදට ගිහින් එන්නම්.